ඔයාගේ ෆෝන් එක වෙබ් කැමරාවක් කරමු. SLD Directors YouTube channel එකේ තවත් වීඩියෝ එකක තමයි අද මේ ඔයගොල්ලෝ ගොතලා ඉන්නේ. ඉතින් මේ වීඩියෝ කතා කරන්න යන්නේ කොහොමද ඔයාගේ මෙන්න මේ ෆෝන් එකක් වෙබ් කැමරාවක් විදිහට පාවිච්චි කරන්න කියලා. ඉතින් ඔයා දන්නවා සරලවම වෙබ් කැමරාවක් කියන්නේ අපිට PC එකේ කැමරාවක් විදිහට පාවිච්චි කරගන්න පුළුවන් උපකරණයක්. ඉතින් සාමාන්‍යයෙන් මේ වගේ හොඳ වර්ගයේ හොඳ බ්‍රෑන්ඩ් එකක වෙබ් කැම් එකක් අනිවාර්යෙන් රුපියල් 15000කට වඩා වැඩි වෙනවා 1080p හොඳ රෙසලූෂන් එකක් තියෙන හොඳ quality වෙබ් කැමරාවක් ගන්න ඕන. ඊට වඩා අඩු quality ගාන අඩු වෙබ් කැමරාස් තියෙනවා ගන්න කඩේ. හැබැයි මේ වලින් එච්චර ලොකු quality වීඩියෝ එකක් එහෙම නැත්නම් quality output එකක් අපිට ලබා ගන්න බෑ. හැබැයි ඊට වඩා ගොඩක්ම quality දෙයක් තියෙනවා අපි ගාව මෙන්න මේ ෆෝන් එක. ඉතින් මේ ෆෝන් එකේ තියෙන කැමරාව ගොඩක්ම quality විදියට අපිට වීඩියෝස් රෙකෝඩ් කරන්න ඒ වගේම ෆොටෝස් ගන්න අපි පාවිච්චි කරනවා. ඉතින් කොහොමද මේ වගේ ෆෝන් එකක් වෙබ් කැමරාවක් විදියට පාවිච්චි කරන්න කියලා තමයි මේ වීඩියෝ කතා කරන්නේ. ඉතින් මේකට අවශ්‍ය කරන්නේ මෙන්න මේ විදියට ෆෝන් එකකුයි මෙන්න මේ වගේ data cable එක විතරයි. ඉතින් PC එකක් අනිවාර්යෙන් අවශ්‍ය කරනවා. ඉතින් සාමාන්‍යයෙන් හොඳ කැමරාවක් තියෙන එහෙම නැත්නම් ෆ්‍රන්ට් එකේ හොඳ කැමරාවක් හරි බෑක් එකේ හොඳ කැමරාවක් හරි තියෙන ෆෝන් එකක් ඔයාලට මේකට යූස් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා සාමාන්‍ය හැමතිස්සෙම පාවිච්චි කරන ෆෝන් එකේ තියෙන කැමරාව හොඳයි නම් ඒකත් යූස් කරන්න පුළුවන්. කිසිම වෙලාවකදී මේකේ ෆ්‍රන්ට් එකේ කැමරාව quality නැති හරි බෑක් එකේ කැමරාව quality නැහැ හරි කියලා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මේ කැමරා දෙකෙන් එකක් අපිට ඕන වෙලාවකට පාවිච්චි කරගන්න පුළුවන්. ඉතින් සරලවම මේ දේවල් දෙක තමයි අපිට අවශ්‍ය වෙන්නේ. ඒ වගේම තමයි මෙන්න මේ ඇප්ලිකේෂන් එකත් අපිට අවශ්‍ය කරනවා. ඉතින් මේ ඇප් එකේ නම තමයි Droidcam කියන ඇප් එක. ඉතින් ඔයාලට සරලවම මේක ඔයාගේ මොබයිල් ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඒ වගේම ඔයාගේ PC එකටත් ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඊට පස්සේ තමයි මේකේ අවශ්‍ය කරන setup කරන process එක යන්නේ. ඉතින් මේක කොහොමද setup කරන්නේ කියලා අපි දැන් බලමු. වීඩියෝ එකට යන්න කලින් කියන්න ඕනේ පහළ තියෙන subscribe button එක click කරලා ඊට පස්සේ එන bell icon එකේ notification all දාලා තියාගත්තොත් තමයි මේ වීඩියෝස් වල අපි දාපු ගමන් බලා ගන්න පුළුවන්. ඒ වගේ මේ තියෙන අපේ social media මේවත් අපි follow කරන්න අමතක කරන්න එපා. ඒකම පහළ description එකේ තියෙන link එකෙන් අපේ Telegram group එකට අමතක කරන්න එපා. එහෙනම් අපි දැන් යමු වීඩියෝ එකට. හරි ඉතින් මුලින්ම ඔයා Play Store එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට සර්ච් කරගන්න ඕනේ Droidcam කියලා මේ විදිහට. ඒකට ඔයාලට මෙන්න මේ වගේ app එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ විදිහට පේනවා ඇති HD webcam for PC කියලා මේ වගේ තව එකක් තියෙනවා. ඒක paid version එකක්. මොකද ඒකෙන් ඔයාලට full HD resolution එක ගන්න පුළුවන්. මේකෙන් ඔයාලට පුළුවන් normal ගන්න ෆෝන් එකේ cam එක webcam එකක් විදිහට. ඉතින් මේක free version එක උනාට අකුල් නැහැ. ඔයාලට මේක පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් Google එකෙන් මේක HD version එක තියෙන modify කරපු app එක අරගන්න. ඉතින් ඒක මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ නැහැ. මුලින්ම මේක ඕපන් කරගන්න ඕනේ. මම මේක මෙහෙම ඕපන් කරගන්නවා. ඉතින් මේ විදිහට ඕපන් කරාම ඔයාලට වෙන්නේ help එකක් විදිහට එක දේවල් මේ විදිහට මේගොල්ලෝ කියලා දෙනවා. මේකේවා next දීගෙන මේ වගේ got it දෙන්න මේ දේවල් ටිකවල් කරගෙන යන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට allow කරන්න permission ඉල්ලනවා. මේ දේවල් allow දෙන්න. හරි මේ විදිහට තමයි ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට settings වලට ගියාම මේ වගේ දේවල් ටිකක් තියෙනවා බලා ගන්න. Droidcam port කියලා මේ වගේ කැමරා කියලා තියෙනවා. limit fps කරාම save battery කියලා තියෙනවා. ඉතින් battery save කරගන්න ඕන නම් ඔයාලට මේක දෙන්න. ඉතින් microphone එක ඒ විදිහට තියෙනවා. ඒ වගේම IP webcam කියලා මෙන්න මේ වගේ settings ටිකක් තියෙනවා. ඉතින් මේකේ මෙච්චරයි මෙතන අපේ මේ app එකේ mobile app එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඊටු ටික ඔක්කොම අපි PC එකේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි බලමු PC එකෙන් කොහොමද මේ දේවල් download කරගන්න මේව setup කරන්න කියලා. ඊට පස්සේ ආයෙත් අපිට phone එකට එන්න වෙනවා. දේවල් ටිකක් කියලා දෙන්න. ඊට කලින් කියනවා මෙන්න මෙතන වල පේන ඇති පොඩි ඔප්ෂන් එකක් තියෙනවා. මේක ටච් කරලා වඩ පුළුවන් මොන කැමරා එකකද පාවිච්චි කරන්න ඕන කියලා දෙන්න. ඒ කියන්නේ back එකද front එකද කියලා ඔයාලා මෙතන select කරන්න පුළුවන්. මම මෙතන දැන්ට back දෙනවා. ඉතින් ඔයාලා පුළුවන් මේකේ ඔප්ෂන් දෙකක් තියෙනවා. ඒ වගේම Wi-Fi වලින් සහ USB cable එකෙන් මේ දේ කරගන්න. ඒ වුණාට මම recommend කරනවා USB cable එක use කරන්න කියලා tripod එකක් වගේ දෙයක් එක. මොකද Wi-Fi කියන එකෙන් කරොත් ටිකක් delay වෙන ගතියක් තියෙනවා. මම මේක test කරලා බලද්දි. ඉතින් ඒක නිසා මම කියනවා ඔයගලන්ට data cable එකම use කරන්න කියලා. ඉතින් අපි බලමු කොහොමද PC එකේ දැන් මොනවද කරගන්න ඕනේ කියලා. හරි මුලින්ම ඔයා මේක PC එකෙන් කරන්න යද්දි ඔයා මේකටත් මෙන්න මේ Droidcam PC version එක download කරගන්න ඕනේ. ඒකට ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට Droidcam Windows කියලා search කරගන්න.
මේ විදිහට සර්ච් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට පහළට ඇද්දි බලා ගන්න පුළුවන් softonic.com කියලා සයිට් එක Droidcam download කරලා බලා ගන්න පුළුවන්. මේක උඩ ක්ලික් කරගන්න. මේකේ link එක මම comment section එකේ දාලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතන පේනවා ඇති free download කියලා තියෙනවා. මෙන්න මේක උඩ ක්ලික් කරලා ඉවරලා මෙන්න මේක උඩ ක්ලික් කරලා ඉවරලා ඔයාලට පුළුවන් free download කරගන්න. මේක KB ගානක පොඩි application එකක් වෙන්නේ. ඒ නිසා ලොකු ප්‍රශ්නයක් නෑ. මම දැන් මේක install කරලා තියෙන නිසා ආයි install කරන්න යන්නේ නෑ. මේක මම ඔයගලන්ට මෙතන link එක comment section එකේ pin කරලා තියන්න. මේකයි Play Store එකේ download කරන්න ඕන link එකයි. මේ දෙකම මම comment section එකේ pin කරලා තියන්න. මේක මෙන්න මේ විදිහට drop down menu එකක් තියෙනවා. ඔයාලට බලන්න පුළුවන් මේක උඩ click කරලා මෙතනින් open දෙන්න ඕන. එතකොට මේකෙන් ඔයාගේ මෙහෙම permission ඉල්ලයි. ඒ දේවල් permission yes දෙන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ දේවල් බලනවා. මේකෙත් English language දීලා okay කරගන්න. ඉතින් ඔයාලට ඊට පස්සේ පේනවා ඉතින් මෙන්න මේ විදිහට welcome to Droidcam download manager කියලා මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. මෙතන ඔයා මේක next දෙන්න. ඊට පස්සේ ඔයා මෙතන මෙන්න මේක මේ download කරගන්න කියලා. ඉතින් මේ දේවල් ඔක්කොම skip all කරන උඩ click කරගන්න. එතකොට ඔයාලට downloading additional file කියලා මෙන්න මේ විදිහට මේ Droidcam එක install වෙනවා බලා ගන්න පුළුවන්. ඔයාලට මේක ටිකක් වෙලා බලන්න ඉන්න වෙනවා. හරි. ඉතින් ඔයාලට පේනවා මෙන්න මේ විදිහට මේක run කියලා මෙතන තියෙනවා later කියලා තියෙනවා. මේකෙන් මම run කියන උඩ click කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඉතින් ආයි Droidcam setup කියලා මේ විදිහට බලනකොට මේකේ next දෙනවා මම. මේකට agree දෙනවා. මෙතන ඔයාලට download කරන path එක තමයි පෙන්නන්නේ. මම මේක Windows තියෙන ඒ path එකටම download කරගන්නවා. ඔයාලට පුළුවන් එහෙම නැත්නම් මෙතන browse ගිහිල්ලා අවශ්‍ය කරන path එක select කරන්න. මම ඉතින් මේ තියෙන path එකටම download කරනවා. මෙන්න මේ විදිහට next දීලා. ඊට පස්සේ ඔයාලගෙන් අහනවා මෙන්න මේකට tick දාන්න දේවල් ටික. ඉතින් මේ විදිහට මේ ටික්ස් ටික මම ඔක්කොම on කරගන්නවා. ඉතින් Apple USB port එක නම් මට අවශ්‍ය වෙන්නේ නැහැ දැනට. ඒ වුණාට මම ඒක download කරනවා. මොකද ඔයගොල්ලන්ට Apple එකකිනුත් මේක use කරන්න පුළුවන්. يعني Apple camera එකක් Apple phone එකක් වුණත් use කරන්න පුළුවන්. මම මේ ටික ඔක්කොම on කරලා install දෙනවා. ඉතින් මේ විදිහට මේක install වෙනවට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට finish button එක තමයි click කරන් තියෙන්නේ. ඒක ඔයාලට වෙන්නේ මෙන්න මේ විදිහට ඔයාලට වෙන්නේ නැති shortcut එකක් මෙතන හැදුනා. මේක මම දැන් double click කරලා open කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන video audio කියලා ටික තියෙනවා දාගන්න. ඒ ටික දෙක මම ඔක්කොම on කරගන්නවා දෙකම. එහෙම නැත්නම් මට audio එක අහගන්න බැරි වෙනවා. ඒ වගේම මෙතන ඔයාලට පේනවා wifi තියෙනවා. ඒ වගේම USB තියෙනවා. ඒ වගේම තියෙනවා create wifi server කියලා. ඉතින් මම මෙතනදී USB කියන එක තමයි click කරගන්නේ. මොකද මම කලින් කිව්වා වගේ මතකයි මම කිව්වා wifi එක පොඩි delay එකක් තියෙනවා කියලා. ඉතින් මේක ඉඳ තමයි මම ඔයගොල්ලන්ට recommend කරන්නේ මේ විදිහට USB කියන එක පාවිච්චි කරන්න කියලා. ඉතින් මේ විදිහට USB කියන එක උඩ click කරගෙන ඔයාලට මෙන්න මේ විදිහට ඔයාලට පේනවා ඉතින් මගේ application එක phone එකේ මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන්. ඔයාලට මෙතන පේනවා ඉතින් මෙතන HD කියලා තියෙනවා. මේක උඩ touch කරලා ඔයාලට පුළුවන් දෙකක් play කරලා ඇයකට මේ කැමරා එක full HD විදිහට හදාගන්න. මේකට ad එකක් බලන්න තමයි වෙන්නේ. ඉතින් මේ ad එක ඉවරුනාට පස්සේ ඔයාලට පුළුවන් පැයකට මේක full HD resolution එකකින් මේ වීඩියෝ එක ඔයාලට අරගන්න. ඒ කියන්නේ වීඩියෝ එක කියන්නේ මේකේ මේ real time camera option එක ඔයාලට full HD ගන්න පුළුවන්. ඉතින් මම දැන් මේ ad එක බලලා ඉවරයි. ඉතින් HD unlock කියලා ඔයාලට පේනවා ඉතින් පැයකට තමයි මේක වෙන්නේ. ඊට පස්සේ මම ඒක ඕකේ කරලා ඔයාලට පේනවා මෙතන USB කෙනෙකුට ක්ලික් කරලා තිනවා මේකේ. ඔයාලට පේනවා ඉතින් මෙතන refresh button එකක් තියෙනවා. මේක උඩ ක්ලික් කරන්න. එතකොට ඔයාලගේ phone එක පෙන්වන්න ඕනේ. ඉතින් ඒක no detected device කියලා තමයි තාම පෙන්වන්නේ. අපි බලමු කොහොමද මේක දාගන්නේ කියලා. මෙතනදී කියන්න ඕන දෙයක් තියෙනවා. ඔයා settings වලට ගිහිල්ලා මෙන්න මේ විදිහට USB debugging කියන option එක on කරගන්න ඕනේ. ඒක on කරගන්නවා මුලින්ම settings වලට යන්න. settings වලට ගිහිල්ලා ඔයා මුලින්ම ඔයාගේ about phone ගිහිල්ලා Xiaomi phone යන්න මේ MIUI version කියන එකට අත්පාර touch කරන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාගේ වෙනත් phone එකක් නම් තියෙනවා build number කියන එක හොයලා එකක් තියෙන මේ about phone වල build number කියන එක උඩ හොයලා ඒක උඩ touch කරලා develop option කියන එක enable කරගන්න ඕනේ. ඊට පස්සේ develop option එකට යන්න ඕනේ. මේකේ තියෙන develop option Xiaomi phone වල additional settings වල එහෙම නැත්නම් සමහර phone වල about phone තියෙන යටම එතන about phone වලට උඩින් අලුතෙන් option එකක් open වෙනවා develop option කියලා. එතනින් උඩට develop option ගන්න පුළුවන්. ඔයාගේ වෙනත් phone එකක් නම් තියෙන්නේ. එහෙම නැත්නම් ඔයාට වෙනවා
අනිවාර්යෙන් මෙන්න මේ Redmi phone යන additional settings වලට ගිහිල්ලා මෙන්න මේ විදිහට develop option හොයාගන්න. ඊට පස්සේ මේකේ පල්ලෙහාට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට USB debugging කියලා මේ වගේ එකක් තියෙනවා. මෙන්න මේක on කරගන්න ඕනේ. ඉතින් මේක මම මේ විදිහට on කරගන්නවා. මේකේ ටික් එක දාලා ටිකක් වෙලා ඉන්න වෙනවා. ඒක ඉවර වුණාට පස්සේ මේ time එක අපිට okay කරගන්න වෙනවා. ඉතින් මම දැන් මේ විදිහට back වෙලා යනවා. මේ විදිහට back වෙලා මෙන්න මේ Droidcam කියන එක open කරගන්න ඕනේ. මේක මම phone එකෙන් open කරගන්නවා. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට Droidcam app එක open කරගන්නවා. ඊට පස්සේ ආර මෙන්න මේ විදිහට USB mode එකට යන්න පුළුවන්. ඊට පස්සේ මේක refresh කරන්න. ඒතකොට ආර වෙනවා ඉතින් ඔයාගේ phone එක මෙතනට detect වෙනවා. ඉතින් port එක විදිහට මෙතන දීලා තිබ්බේ 47යි 47. මම ඒක දෙනවා. මොකද මෙතන ඔයාලට පේනවා ඉතින් 47යි 47 කියලා තියෙනවා Droidcam port එක. ඒක settings වලට ගිහලා ඔයාලට කැමති විදිහට වෙනස් කරගන්න පුළුවන් මෙතන. අවශ්‍ය විදිහට මම මේක 47යි 47යි කියන එකටම දාලා තියෙන නිසා ඒක කිසිම ප්‍රශ්නයක් නැහැ. මම මේ විදිහට දාගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මේකේ කැමරා එක මොකක්ද දෙන්නේ කියලා මම front එක select කරනවා. ඊට පස්සේ ඔයාලට කරන් තියෙන්නේ මෙන්න මේ විදිහට start දෙන එක. ඔයාලට වෙනදී මෙන්න මේ විදිහට මේක බලා ගන්න පුළුවන්. ඔයාලට මේකේ phone එක අනිත් පැත්ත හරවන්න වෙයි ගොඩක් දුරට. මෙන්න මේ විදිහට කියන්නේ ඔයාලට මේකෙදී phone එක portrait විදිහට නෙමෙයි landscape විදිහට හරව ගන්න වෙනවා. මේක එහෙම නැත්නම් මේක මේ හරියට හරි scale එකකට ගන්න බැරි වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේක full screen mode එකට දාලා මෙන්න මේ විදිහට මේකත් බලා ගන්න. ඔයාලට පුළුවන් මෙතනින් stop දෙන්න කැමති නම්. එහෙම වුණොත් ඔයාලට පේනවා ඇති මෙතන මේ විදිහට normal සුදු පාට screen එකක් බලා ගන්න පුළුවන් ඉන්නේ. ඔයා මේක උඩ click කරගත්තට පස්සේ ආයෙ මේක බලා ගන්න පුළුවන්. ආයෙ start දුන්නම ආයෙත් මේක start වෙනවා. ඉතින් මෙතනදී දැන් ඔයගොල්ලන්ට ප්‍රශ්නයක් වෙන්න පුළුවන් කොහොමද මේක දැන් මේක නිකන් මෙහෙම app එකේ මෙතන පෙන්වනවා විතරනේ අපිට. කිසිම අපිට ඔයාලට පේන්නේ නැති මෙන්න මේ විදිහට අපිව record වෙන්නවත් මුකුත් නැහැ. ඔයාලට පේන්නේ නැති මේක නිකන් normally අපිට මේක බලා ගන්න විතරයි තියෙන්නේ. ඉතින් ඒකෙදි ඔයාලට හිතෙනවා ඇති කොහොමද දැන් මේක මේ විදිහට තියෙද්දි අපි online zoom meeting එකක් හරි මොකක් හරි අපේ cam එක එකකින් අපේ PC එකට අරගෙන එහෙම නැත්නම් අපේ මං කලින් කිව්වා OBS studio එකට අරගෙන මේක use කරන්න කියලා. ඉතින් ඔයාලට ගන්න සරලවම OBS studio එකට යන එක ගිහිල්ලා මම දැන් මේක recording on එකේ තියෙන නිසා මම හරියට හිතන්නේ බලමු අපි මේක recording on එකේ තියෙද්දි මේක මොන හරි කරගන්න පුළුවන් වේද කියලා. හරි ඊට පස්සේ ඔයාලට ගන්න තියෙන්නේ මෙන්න මේ විදිහට මේකේ දාලා ලකුණුට click කරලා ඔයාලට පෙන්නේ මෙන්න මේ විදිහට තියෙනවා video capture device කියලා. මෙන්න මේක උඩ click කරගන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ මෙතනට කැමති නමක් දෙන්න ඔයාලට පුළුවන්. මම මෙතනට දෙනවා Droidcam කියලා මේ විදිහට. ඕකේ කරපු ගමන් ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ විදිහට මේ phone එකේ capture වෙනවා. Webcam කියලා මේ විදිහට පේනවා ඉතින් source 3 කියලා. OBS virtual camera කියලා තියෙනවා. ඒ වගේම Droidcam source 2 කියලා තියෙනවා. Droidcam source 3 කියලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් configure video එක දේවල් settings වල මේවා බලන්න මොනවද කියලා. ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ වගේ resolution එකකින් මේක ඔයාලට බලා ගන්න පුළුවන්. මේක දැන් ඔයා okay කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේක නැති විදියකට මේක පැත්තකින් හරි මොන හරි නැති විදියකට තියාගෙන lock කරගන්න මෙන්න මේ විදියට. එහෙම නැත්නම් මේක ඔයාලට full screen දාගන්න උනත් පුළුවන්. full screen කිව්වට මේකේ හරියටම full screen ගන්න බෑ. මේක නිකන් 4S විදියට තමයි එන්නේ. එහෙම වුණොත් ඔයාලට මේක පොඩ්ඩක් මෙහෙම ටිකක් ලොකු කරගන්න වෙනවා. ඔයාලට පේන්නේ නැති මෙන්න මේ විදියට මේක recording වෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක මේ විදියට minimize කරලා ඕනනම් අදාළ අවශ්‍ය වැඩක් කරගන්න ඕන විදියකට. එතකොටත් මේක normally ඔයාලට recording වෙනවා. පාව මෙන්න මෙතන මේ විදියට record වෙනවා. ඉතින් ඔයාලට ගන්න තියෙන්නේ මේ විදියට නැමැති දෙයක් මෙතන අවශ්‍ය ගේම් එකක් වුණත් ඕනනම් play කරගන්න පුළුවන්. මේක නිකන් webcam එකක් විතර ඔයාලට පාවිච්චි කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ විදියට webcam එක පාවිච්චි වෙනවා. ඔයාලට ඉතින් දෙයක් පෙන්වන්නම්. ගොඩක් ලොකු කරලා ඔයාලට මම මේක කැමරා හරවලා පෙන්නන්න. ඔයාලට පේනවා ඉතින් මේක මම මේ මගේ ෆෝන් එකෙන්ම හරවලා තමයි ඔයාලට පෙන්නන්නේ. ෆෝන් එක නම් පෙන්වන්න විදියක් නැහැ. මොකද
ඔයාලට වෙනදී මේ විදිහට මගේ ෆෝන් එකෙන්ම තමයි මම මේක පින්නුවේ. ඒ විදිහට මම ඉතින් ෆෝර්වර්ඩ් අන්නේ මේක වෙන්නේ. මේක කෙලින්ම වගේ ෆෝන් එකම වෙබ්කැම් එකක් විදිහට තමයි පාවිච්චි වෙන්නේ. ඔයාලට මේ ෆෝන් එක කැමති විදිහට ට්‍රයිපෝඩ් එකක් හරි මොකක් හරි යූස් කරලා ෆෝන් එක ට්‍රයිපෝඩ් එකක් හරි මොකක් හරි විදිහකට යූස් කරලා ඔයාලට පුළුවන් මේක කැමති තැනකින් තියාගෙන මේක මේ විදිහට අවශ්‍ය විදිහට ඔයාලට මේක වෙබ් කැමරාවක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඕක තමයි මේකේ තියෙන ලොකුම ඇඩ්වාන්ටේජ් එක. මම ඔයගලන්ට මේක OBS එකෙන් යූස් කරන හැටි කියලා දුන්නා. Wi-Fi වලින් යූස් කරන එක ගැන මම එච්චර ඉන්ට්‍රෙස්ටිං නෑ. මම ඔයගලන්ට ඕන නම් ඒක පෙන්නන්න. මෙතන device IP කියන එකට ඔයාලා දෙන්න ඕනේ. මෙන්න මෙතන ඔයාලා පේනවා Wi-Fi කියන එකේ device IP එකක් තියෙනවා. අන්නේ දෙකෙන් එකක් මම හිතන්නේ දෙන්න ඕනේ. අපි බලමු මේකෙන් දෙකක් දීලා මේ විදිහට දෙනවා. මම Droidcam port කියන එක ඔයාලා පේනවා මෙන්න මේ විදිහට. ඒකට 47 තමයි මෙතන තියෙන්නේ. ඔයාලා පේනවා ෆෝන් එකේ. අන්න ඒක මම දෙනවා. ඉතින් මේක මට කරගන්න වෙන්නේ නැහැ. මොකද PC එකේ Wi-Fi නැති නිසා හින්දා වෙන්න ඕනේ. මෙහෙම වෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ PC එකේ Wi-Fi තියෙනවා නම් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට device IP කෙනෙකුට තියෙන මේ device IP කියලා තියෙන එකකින් එකක් දීලා කැමති එකක් දීලා බලලා ඔයාලට ඒකත් කනෙක්ට් කරගන්න පුළුවන්. ඔයාලා කැමති නම් පොඩ්ඩක් ඒක try කරලා බලන්න. මම මේක USB විදිහට මේක normally අපිට වැඩ කරනවා බලා ගන්න පුළුවන් සාමාන්‍ය විදිහටම කිසිම ප්‍රශ්නයක් නැතුව. ඒ නිසා මම ඔයගලන්ට recommend කරන්නේ USB කියන එක පාවිච්චි කරන්න කියලා. මොකද හරියටම accurate විදිහට ඒ කියන්නේ normally අර delay එකක් නැතුව use කරන්න පුළුවන් වෙන්නේ මේ USB mode එක. ඒක නිසා මම කියනවා ඔයගලන්ට USB mode එක පාවිච්චි කරන්න කියලා. ඔන්න ඔය විදිහට තමයි මේක මෙන්න මේ app එක පාවිච්චි කරලා වගේ ෆෝන් එක webcam එකක් කරන්නේ. ඉතින් මේක iPad ෆෝන් එකකින් උනත් කරගන්න පුළුවන්. ඒක තමයි මම ඔයාලට වෙන්නුව ටික් දාන්න ඕන දෙයක්. අන්න ඒකේ ටික් වලින් ඔයාලට පුළුවන් මේ විදිහට Apple ෆෝන් එකට උනත් මේක පාවිච්චි කරගන්න. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ ඇප්ලිකේෂන් එක යූස් කරලා අපි මෙන්න මේ විදිහට ෆෝන් එක වෙබ් කැමරාවක් කරන්නේ. මේකෙන් ඔයාලට ගොඩක් ප්‍රයෝජන ගන්න පුළුවන්. ඔයාලට ඕන YouTube එකේ ලයිව් එකක් යන්න ඕන. ඔයාගේ PC එකේ අවශ්‍ය කරන දේවල් ඒ කියන්නේ ඔයාගේ PC එකේ තියෙන ස්ක්‍රීන් එකත් ෂෙයා කරන්න ඕනේ. ඒ වගේම ඔයාවත් පේන්න ලයිව් යන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මොන හරි ක්ලාස් එකක් වා කරනවා නම් ඒ වගේම මොන හරි ඒ විදිහට Zoom ඒ වගේ මීටින් එකක් කරනවා නම් මෙන්න මේ ඇප්ලිකේෂන් එක පාවිච්චි කරලා මේක වෙබ් කැමරාවක් විදිහට ෆෝන් එක පාවිච්චි කරන ගමන් ඔයාලට මේ දේවල් කරගන්න පුළුවන්. ඉතින් මේ දේවලුත් මේ වීඩියෝ එකේ කතා කරා. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා අනිවාර්යෙන් ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඒ වගේම මේක වගේ නොදන්න යාළුවෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් එයාට දැනන්න ෂෙයා කරන්න තමතක් ගන්න. ඒ වගේම පාල් subscribe button එක ක්ලික් කරලා ඊට පස්සේ එන bell icon එකේ notification all දාලා තියාගත්තොත් තමයි මෙයාගේ වීඩියෝස් වල ඉස්සරහට දාපු ගමන් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ දින අපේ social media මේත් අපි follow කරන්න සක්කන් බෑ. මම පාල් description එකේ තියෙන link එකෙන් අපේ Telegram group page එක මතක් කරන්න එපා. එහෙනම් අදට සමුගන්න ඊළඟ වීඩියෝ එකේ මම